ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ශ්‍රී ලංකාවේ අන්තර්ජාලයෙන් මුදල් හම්බ කරන්න කැමති අයට එච්චර සුබ ආරංචියක් නන් නෙමෙයි. ඉතින් එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එකේ මීට කලින් වීඩියෝස් බලලා තිනවා නම් ඔයගලන්ට මතක ඇති මම rakuten.com කියන වෙබ්සයිට් එක ගැන වීඩියෝස් කිහිපයක්ම කරලා තිනවා කොහොමද මේ Rakuten එකෙන් cashback balance එක ගන්න, ඒ වගේම කොහොමද referral bonus එකතු කරගන්නේ වගේ ගොඩක් වීඩියෝස් කරලා තිනවා. ඉතින් ඔයගොල්ලන්ට දැන් මේ පෙන්වන විදිහට දැනට මම Rakuten එකෙන් මගේ lifetime cashback එක විදිහට $3000 ගාණක් මේ වෙද්දි හොයලා තියෙනවා අවුරුදු එකමාරක් දෙකක් වගේ කාලයක් ඇතුළත. ඉතින් හැබැයි ඔයගොල්ලන්ට ඒත් එක්කම පෙන්වනවා ඇති මගේ pending cashback balance එක මේ වෙද්දි තියෙන $0.0යි කියලා. ඒ කියන්නේ මට ඉස්සරහට එන්න තියෙන මුදල් $0.0යි කියලා. ඉතින් මේක හදිස්සියම තමයි $0.0 ලිමිට් එකට වැටෙන්නේ. ඉතින් මීට කලින් මගේ මේ pending balance එක, ඒ කියන්නේ හරිනම් 2021 පෙබරවාරි මාසේ 15 වෙනිදා මට එන්න තිබිච්ච balance එක $300ක් විතර තියෙද්දි මේක එකපාරට බිඳුව විදිහට අඩු වෙලා මේ balance එක නැති වෙලා ගියා. ඉතින් මම ඒ පාර ටග් ගාලා Rakuten එකෙන් මේල් එකක් දාලා ඇහුවා මොකද වුනේ, මම මේකෙන් 3000 ගාණක් හොයලා තියෙනවා. ඒ වගේම මගේ pending balance එක විදිහට ඩොලර් මෙන්න මෙච්චර 300 ගාණක් තිබ්බා. ඉතින් ඒ ඔක්කොම එක සැරේ බිඳුව වෙලා තියෙනවා. මොකද්ද මේකට හේතුව? ඇයි මගේ cashback balance එක අතුරුදහන් වුනේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මීට කලින් මගේ වීඩියෝස් බලලා තියෙනවා නම් ඔයගොල්ලෝ දන්නවා ඇති මේ විදිහට ඩොලර් සෑහෙන ගාණක් හොයන්නේ මේ Rakuten එකෙන් ආකාර දෙකකට අපිට සල්ලි ගෙවනවා. එකක් තමයි අපි eBay, aliexpress වගේ අන්තර්ජාලයෙන් භාණ්ඩ අලෙවි කරන වෙබ් අඩවියක අපි මොන හරි භාණ්ඩයක් මිලට ගත්තොත් එම අන්නේ මිලට ගන්න භාණ්ඩයේ වටිනාකමින්, ඒ කියන්නේ අපි eBay එකේ එහෙම නැත්නම් aliexpress එකේ, alibaba එකේ වියදම් කරන මුදලෙන් 5%ක් 101ක් 103ක් 110ක් වගේ percentage එකක් මේගොල්ලෝ අපිට cashback එකක් විදිහට ආපහු ගෙවනවා. ඉතින් ඒ විදිහට අපිට චූටි ලාභයක් එනවා. ඒ කියන්නේ අපි ඩොලර් එකක් වියදම් කළොත් මේ ඩොලර් එකෙන් 100ට එකක් ගෙවනවා කියන ඩොලර් එකෙන් 100න් පංගුවක් අපිට ගෙවනවා. ඉතින් ඩොලර් 100ක් වියදම් කළොත් ඩොලර් එකක් අපිට ආපහු ගෙවනවා වගේ cashback එකක් අපිට ගෙවනවා මේ rakuten.com වෙබ්සයිට් එකෙන්. ඉතින් ඒකට අදාළව අපි extension එකක් කියව Google Chrome එකට අපි add කරගන්න ඕනේ. ඉතින් ඒ ගැන මම කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝස් ඔයගොල්ලෝ බලලා නැත්නම් මෙන්න මෙතන උඩින් YouTube card එකක් කරනවා. ඔයගොල්ලන්ට YouTube card එක click කරලා ඒ වීඩියෝස් බලන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ විදිහට cashback එකක් අපිට ගෙවනවා වගේම අපි මේ rakuten.com එකට යාළුවෙක්ව හඳුන්වලා දුන්නොත් එහෙම අවමය ඩොලර් 25ක් මෙච්චර කල් තිබුණේ මොඩල් එක. ඉතින් ඒක සමහර දවස්වලට ඩොලර් 30 40 වෙනකන් විතර වැඩි වෙලක් තියෙන අවස්ථා තියෙනවා. අපි යාළුවෙක් හඳුන්වලා දුන්නොත් මේ යාළුවා Rakuten වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙලා ඩොලර් 25ක බඩු ගත්තට පස්සේ අපිට ඒගොල්ලෝ Rakuten එකේ අපි ඒ යාළුවා හඳුන්වලා දුන්නේ අපිනේ. ඒකට අපිට ඩොලර් 25ක් ගෙවනවා. ඉතින් ඒ වගේම මේ යාළුවා ඒ සයිට් එකේ රෙජිස්ටර් වෙනකොට ඩොලර් 10ක් ගෙවනවා. ඉතින් ඒ විදිහට අපි යාළුවා 10 දෙනෙක් රෙජිස්ටර් කළොත් එimhe ඩොලර් 25 ගාන ගෙවනවා නම් අපිට ඩොලර් 250ක් නිකම්ම හම්බ වෙලා ඉවරයි. ඉතින් එතකොට මේ YouTube channel එකක් එහෙම නැත්නම් blog අඩවියක් වගේ ලියලා හොඳ source එකක් තියෙන කෙනෙක්, ලොකු audience engagement එකක් තියෙන කෙනෙක්ට මේ විදිහට මේ ගැන විස්තරයක් කියලා යාළුවන්ට කතා කරලා එහෙම නැත්නම් private යාළුවන්ට කතා කරලා මෙන්න මේක register වෙන්න ඔයා කොහොමද බඩු ගන්න කියලා ඉවරලා කියලා මේ විදිහට යාළුවන්ව register කරගන්න පුළුවන්කමක් තිබ්බනම් ලොකු මුදලක් උපයා ගන්න පුළුවන්කමක් තිබ්බා. හැබැයි ඉතින් මගේ මේ විදිහට තිබිච්ච ඩොලර් 300 ගානක කෑෂ්බැක් එක නැති වුණා. මම ඒගොල්ලන්ට ඊමේල් එකක් දාලා ඇහුවා මොකද උනේ? ඇයි දැන් මේක හම්බුන්නේ නැත්තේ? මගේ එකතු වෙලා තිබිච්ච කෑෂ්බැක් බැලන්ස් එක තමයි මේ විදිහට නැති වෙලා බිඳුව වෙලා තියෙන්නේ කියලා. ඉතින් එතකොට ඒගොල්ලෝ මට රිප්ලයි එකක් එවුවා. ඒ වගේම ඒගොල්ලන්ගේ terms and conditions උත් මේ වෙද්දි වෙනස් කරලා තියෙනවා. මේ වෙද්දි මේක ලෝකයේ පුරා ඉන්න ඕනිම කෙනෙක්ට රෙජිස්ටර් වෙලා මේ විදිහට ආදායම උපයන්න යාළුවා හඳුන්වලා දෙන්න පුළුවන්කම තිබ්බා. හැබැයි දැන් ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ terms and conditions වෙනස් කළා කියලා ඒගොල්ලෝ මට ඊමේල් එකක් එවලා දන්නවලා තිබ්බා. දැන් ලෝකේ කිසිම රටක කෙනෙකුට මේ විදිහට කෑෂ්බැක් බැලන්ස් එකක් ගන්න බෑ. ඇමරිකාවේ සහ කැනඩාව කියන රටවල් දෙක අරුණුකොට ඉතුරු ලෝකයේ තියෙන සියලු රටවලට සපෝට් කරන එක Rakuten එකෙන් නතර කරලා දාලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයා මගේ කලින් වීඩියෝ එකක් බලනවා නම් මම මේ කලින් හැම වීඩියෝ එකේම මේක උඩම කමෙන්ට් එකේ පින් කරලා තියන්නම්. දැන් ඕගොල්ලන්ට පුළුවන් කමක් නැහැ Rakuten එකේ රෙජිස්ටර් වෙලා යාළුවන් හඳුන්වලා දීලා අර කෑෂ් බෑක් එක. එහෙම නැත්නම් ඩොලර් 25ක් 30ක් ගෙවන කෑෂ් බෑක් එක ගන්න. ඉතින් හැබැයි ඔයාට තාමත් පුළුවන් කමක් තියෙනවා ඔයා ෂොප් කරනවා නම් ඒකෙන් 100ට 5ක් 10ක් වගේ කෑෂ් බෑක් එක ආපහු ගන්න පුළුවන්කම තියෙනවා. හැබැයි රෙෆරල් බෝනස් එක ගන්න දැන් පුළුවන් කමක් නැහැ. ඉතින් මේ කැනඩාව සහ ඇමරිකාව අරුණකොට ලෝකයේ ඉතුරු සියලු රටවල් වලට අයි මේක නතර
කරන්න කියන්නේ හේතුවක් Rakuten එකෙන් මේ වෙනකන් එළියට දාලා නැහැ. ඇයි මේ හේතුව කියලා. ඉතින් ගොඩක් වෙලාවට ඒකට හේතු වෙන්නේ නැත්තේ මේ සිද්ධ වෙන ඔන්ලයින් ට්‍රාන්සැක්ෂන් වලින්. එහෙම නැත්නම් අන්තර්ජාලයෙන් සිද්ධ වෙන භාණ්ඩ මිලදී ගැනීම වලදී 50%කට 60කට එහා පැත්තේ සියලුම මිලදී ගැනීම සිද්ධ වෙන්නේ. එහෙම නැත්නම් සියලුම ට්‍රාන්සැක්ෂන් සිද්ධ වෙන්නේ ඇමරිකාව සහ කැනඩාව කියන රටවල් දෙකේ. ඉතින් ඒගොල්ලන්ට ගොඩක් ප්‍රොෆිටබල් වෙනවා ඇති. ලෝකේ අනිත් රටවලට මේ ප්‍රෝග්‍රෑම් එක දෙනවට වඩා ඇමරිකාවට සහ කැනඩාවට විතරක් ඉෂුව කරන එක. ඉතින් ආයිත් වතාවක් කියනවා මගේ පරණ වීඩියෝ හැම එකේම මම ෆස්ට් කමෙන්ට් එකේ මේ වීඩියෝ එක පින් කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලන හැමෝම දන්න අයව දැනුවත් කරන්න Rakuten එකේ රෙජිස්ටර් වෙලා $25ක 30ක වගේ බඩු අරන් ඒ ප්‍රෝග්‍රෑම් එක හරහා භාණ්ඩ මිලදී ගත්තා කියලා eBay aliexpress කියන සයිට් වලින්. තව දුරටත් ඔයාලට රෙෆරල් බෝනස් එක ලබා ගැනීමේ හැකියාවක් නැහැ. ශ්‍රී ලංකාවට රෙෆරල් බෝනස් එක තව දුරටත් හම්බ වෙන්නේ නැහැ. ඉතින් බොහොම ස්තුතියි අද වීඩියෝ එක බලවට. අද වීඩියෝ එකෙන් අපි කතා කළේ Rakuten.com එකේ අලුත් මෙම්බර් කෙනෙක් රෙජිස්ටර් කරලා දෙනවට ඒගොල්ලෝ ක්‍රියාත්මක කරලා තිබිච්ච රෙෆරල් බෝනස් ප්‍රෝග්‍රෑම් එක. මේ වෙද්දී ඇමරිකාව සහ කැනඩාව හැරුණකොට ලෝකයේ ඉතුරු සියලු රටවල් වලට සපෝට් කරන එක නතර කරලා තියෙනවා. ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ අපිට තවදුරටත් Rakuten එකේ රෙජිස්ටර් වුණා කියලා රෙෆරල් බෝනස් එක විදිහට $25ක් හෝ 30ක් ගෙවන එක ඒගොල්ලෝ මේ වෙද්දී නතර කරලා දාලා තියෙනවා කියන එක. ඉතින් සමහර විට ඔයා මේ ගැන තවත් වැඩි දුර තොරතුරු දන්නවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මේ වෙද්දී Rakuten එකෙන් කීයක් හරි හොයලා තියෙනවා වෙන්න පුළුවන්. ඉතින් ඒ හැමදේම පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කතා කරගෙන යමු. එතකොට අපිට පුළුවන් මේ වීඩියෝ එක බලන්නේ නැහැට තව දුරටත් වැඩි දුර කරුණු මේ කමෙන්ට් සෙක්ෂන් එක කියවලා ඉගෙන ගන්න. ඉතින් එහෙනම් තවත් මේ වගේ වීඩියෝ කරගෙන ඉක්මනට වෙන්න.